Hi everyone, welcome to Trustlink. ඔන්න අපි වෙනද වගේම අදත් ආවා ලස්සන ගයක් බලන්න. අපි අද ඉන්නේ මේ ජායර. ජායරේ තියෙන single story ලස්සන house එකක් බලන්න තමයි අපේ මේ ලෑස්ති. ගෑස් තුලේ විස්තර කතා කරන්න කලින් මේ තමයි අපේ ගෙදරට enter වෙන්න තියෙන main access road එක. ඉතින් මේකත් හොඳට පළලට ඉඳ තියෙන විදිහට තමයි තියෙන්නේ. අපි මේ බලන්න යන location එකේ ඉඳන් අපිට ජායර town එකට ඒ වගේම ජායර highway entrance එකට විනාඩි 7ක් 8ක් වෙද්දි ලඟා වෙන්න පුළුවන්. අපිට කටුනායක ගුවන්තොට පොළට විනාඩි 10ක් 15ක් වගේ වෙද්දි ලඟා වෙන්න පුළුවන්. බස් පාරට මීටර් 300ක් වගේ දුරක් තමයි මෙතන ඉඳන් තියෙන්නේ. ඉතින් අපි අද මේ බලන ගේ ගැන කිව්වොත් මේක පර්චස් 13ක හදලා තියෙන කාමර 4යි බාත්รูම් 3යි එක හදපු හරි ලස්සන ගේ. මේ තමයි අපේ කාර් පාර්ක් එක. මෙතන අපිට හොඳ ලොකු වාහනයක් නවත්තලා තියෙනවා. ඒ වගේම මෙතන අපිට තව වාහනයක් නවත්ත ගන්න හොඳට ඉඩ තියෙනවා. ඒ වගේම මේක කවර් කරලා හරිම ලස්සනට හදලා තියෙනවා. මං දැක්ක ලස්සන චූටි ගාඩන් එකකුත් තියෙනවා. අපි ගිහිල්ලා බලමු එකත් කොහොමද කියලා. ඉතින් අපේ මේ ගාඩනර් එකත් හරිම ලස්සනට වර්කින් පාත් එකක් එක්ක ලෑන්ඩ්ස්කේප් කරලා හදලා තියෙනවා. ඒ වගේම අපි දැක්ක රෝලර් ගේට් එකට අමතරව අපිට මෙතනදී විකට් ගේට් එකකුත් බලා ගන්න පුළුවන්. දැන් අපි ඇතුළට ගිහින් මම ඇතුළේ විස්තර කතා කරමු. මෙතන තමයි අපේ මේන් එන්ට්‍රන්ස් එක තියෙන්නේ. මේ තියෙන්නේ අපේ වැරැන්ඩේ එක. මෙතනත් හොඳට ඉඩ තියෙන කවර් කරලා හරි ලස්සනට හදලා තියෙනවා. මේකෙන් අපේ ගෙදරට ලස්සනක් වගේම වටිනාකමකුත් එකතු වෙලා තියෙනවා. අපේ මේ දොරත් හරි ලස්සනට උසට පළලට හොඳට ඉඩ තියෙන හදලා තියෙනවා. අපි දැන් ගිහිල්ලා බලමු ඇතුළත් කොහොමද කියලා. විශේෂ දෙයක් තියෙනවා කියන්නේ මේක ඩබල් හයිට් රූෆ් එකක්. සාමාන්‍යයෙන් ඒක නිසා අපිට දවල් කාලෙට එහෙම දැනෙන රස්නේ අඩුයි. ඒ වගේම අපේ මේ ලිවින් ඇරියා එක හොඳට ඉඳ තියෙන හදලා තියෙනවා. අපිට ඔය එන්ට්‍රන්ස් එක වගේම අපිට මේ එන්ට්‍රන්ස් එකනොත් වරන්ඩේකට ඇක්සස් වෙන්න පුළුවන්. අපි දැන් ඉස්සරහට ගිහිල්ලා ඊතර විස්තරත් බලමු. අපි දැන් අපේ ෆස්ට් රූම් එක බලන්න යමු. ඊට කලින් අපිට මේ පැත්තෙන් අපේ පැන්ට්‍රි ඇරියා එක, වොෂ්රූම් එක ඒ වගේම අනිත් රූම්ස් දෙකත් බලා ගන්න පුළුවන්. අපි දැන් ගිහින් බලමු අපේ ෆස්ට් රූම් එක කොහොමද කියලා. ඉතින් අපේ මේ රූම් එකත් ලයිට් කරලා ෆිනිෂින් රූෆ් එකක් එක්ක හරිම ලස්සනට හදලා තියෙනවා. ඒ වගේම අපිට දැනට මෙතන ඩබල් බෙඩ්ස් දෙකක් බලා ගන්න පුළුවන්. ඒකෙන් තේරෙනවානේ මේ රූම් එක කොච්චර ලොකුද කියලා. අපි දැන් ඉස්සරහට ගිහලා ඊතර විස්තරත් බලමු. අපිට මෙතන ස්ටෙප් එකක් නැගලා තමයි අපේ ඊතර ඒවල් බලන්න යන්න තියෙන්නේ. දැන් අපිට මේ පැත්තෙන් රූම්ස් දෙකක් බලා ගන්න පුළුවන්. අපි ගිහින් බලමු පළවෙනි රූම් එකට ඒක කොහොමද කියලා. ඉතින් අපේ මේ රූම් එකත් හොඳට ඉඩකඩ තියෙන හරිම ලස්සනට හදලා තියෙනවා. ඒ වගේම ෆෑන් කරලා ලයිට් සිස්ටම් එකත් එක්කම අපිට මේ කාමරේදී AC එකකුත් බලා ගන්න පුළුවන්. අපිට මේ ගෙදරදී ෆර්නිචර් හම්බුනේ නැති වුණත් අපිට ෆර්නිචර් arrangement එක ගැන හොඳ අයිඩියා එකක් ගන්න නම් මේ ෆර්නිචර්ස් තියලා තියෙන විදිහ හරිම වැදගත්. අපි ගිහිල්ලා බලමු මේ රූම් එකේ තියෙන ඇටච් බාත්รูම් එක කොහොමද කියලා. ඉතින් අපේ මේ වොෂ්රූම් එකත් කොල්ෆිටිස් දාලා හරිම හුරු බුටු විදිහට ලස්සනට හදලා තියෙනවා. ඒ වගේම මේ වොෂ්රූම් එකේ හින්දා අපේ මේ රූම් එකටත් හොඳ වටිනාකමක් එකතු වෙලා තියෙනවා. මේ රූම් එකත් එක්ක ළඟින්ම තියෙන රූම් එක බලන්න අපි දැන් යමු. ඉතින් අපේ මේ රූම් එකත් අනිත් රූම්ස් වගේම කිසිම අඩුපාඩුවක් නැති වෙන්න ලයිට් කරලා ෆෑන් කරලා ඒ වගේම AC දාලා ලයිටින් සිස්ටම් එකත් එක්ක හරි ලස්සනට තියෙනවා. ඒ වගේම අපේ මේ වින්ඩෝස් ඕපන් වෙලා තියෙන අපේ වැරැන්ඩේ ඇරියා එකට. අපි ඉස්සරහට ගිහිල්ලා දැන් ඊතර විස්තරත් බලමු. මේ තියෙන්නේ අපේ චූටි කොරිඩෝ ඇරියා එක. දැන් අපි යන් අපේ ඊගාව රූම් එක කොහොමද කියලා බලමු. ඉතින් අපි කලින් දැක්ක රූම්ස් වගේම කිසිම අඩුපාඩුවක් නැතුව හරිම ලස්සනට මේ රූම් එකත් arrange කරලා තියෙනවා. ඒ වගේම අපේ මේ වින්ඩෝස් ඕපන් වෙලා තියෙන අපේ බෑක් යාඩ් එකට. අපිට මේ රූම් එකේදී ඇටච් බාත්รูම් එකක් බලා ගන්න පුළුවන්. අපි ගිහිල්ලාම බලමු ඒක කොහොමද කියලා. ඉතින් අපේ මේ වොෂ්රූම් එකත් ක්වොලිටි ෆිටිංස් දාලා හොඳට ඉඩකඩ තියෙන එළියන විදියට තමයි හදලා තියෙන්නේ. අපි ඉස්සරහට ගිහලා ඊතර විස්තරත් බලමු. මේ රූම් එකෙන් එළියට ගියාම මෙතන තමයි අපේ කොමන් බාත්รูම් එක තියෙන්නේ. අපි ගිහින් බලමු ඒකත් කොහොමද කියලා. හරිම ලස්සනට ක්වොලිටි ෆිටිංස් දාලා, අයිකලලා ඒ වගේම එළිය එන විදියට හොඳට ඉඩකඩ තියෙන හදලා තියෙනවා.
අපිට තව බලන්න ඉතුරු වෙලා තියෙන්නේ අපේ පැන්ට්‍රි ඒරියා එක. අපි ගිහිම බලමු එකක් කොහොමද කියලා. මේ තමයි අපේ පැන්ට්‍රි ඒරියා එක. ඉතින් අපේ පැන්ට්‍රි ඒරියා එකත් අනිත් ඒරියාස් වගේම කිසිම අඩුපාඩුවක් නැති වෙන හරිම ලස්සනට ඉඩ කඩ එළිය එන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ වගේම ලයික් කරලා පැන්ටි කපච් ගහලා හරිම ලස්සනට හදලා තිනවා. ඒ වගේම අපිට මෙතන අපේ ඩයිනින් ඒරියේ කැරෙන්ජ් කරලා තියෙන විදියත් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මෙතන ඉඩ ගැන ආයෙ අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. අපේ වෙච් කිචන් ඒරියේකත් හොඳට ඉඩ කඩ තියෙන හදලා තිනවා. ඒක නිසා අපිට අපේ කිචන් එක කැත කරගන්න නැතුව මෙතනදී අපිට වැඩ ටික කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ පැත්තෙන් අපේ බෑක් යාඩ් එකත් බලන්න පුළුවන්. අපි දැන් ඉස්සරහට ගිහිල්ලාම ඊටු විස්තර කතා කරමු. ඉතින් අපි අද මේ බැලුවේ ජායල තියෙන සිංගල් ස්ටෝරි හරිම ලස්සන මේගේ ගැන වැඩි විස්තර දැනගන්න දැන් මේ පහල පේන නම්බරයකට කෝල් එකක් දෙන්න. ඒ වගේම ලස්සන ගෙදරක වීඩියෝ එකකින් අපි නැවත හමු වෙනකන් අදට සමුගන්නවා. Goodbye.